තෙරුවන් සරණයි. අද ඉංග්‍රීසි පාඩම. මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන් අපිට එදිනෙදා කතා බහේදී what do you mean? ඔයා මොකද්ද අදහස් කරන්නේ? ඔයා මොකද්ද කියන්නේ? ඒ වගේ. උදාහරණයක් ගත්තොත් එම හිතන්න දෙමව්පිය හැටියට Tamanගේ දරුවන් ගැන කතා කරගෙන ඉන්නවා කියලා හිතන්න. එතකොට කවුරු හරි අම්මා හෝ තාත්තා කියනවා මේ දවස්වල පුතා ටිකක් අමුතුයි. හරි සතුටින් ඉන්නේ. විහිළු කරනවත් වැඩි තනින් ඉන්නකොට hina වෙනවා. එතකොට තාත්තා අහනවා මොකද්ද ඔයා කියන්නේ? මොකද්ද ඔයා කියන්න හදන්නේ? right what do you mean මොකක්ද ඔයා අදහස් කරන්නේ එයා මොකක් හරි සම්බන්ධතාවයක්වත් පටන් අරගෙනද what do you mean මොකක්ද ඔයා අදහස් කරන්නේ 50 කට අපිට මේක කේන්ති ගිහිල්ලා එහෙම අහන්නත් පුළුවන් what do you mean මොකක්ද ඔයා කියන්නේ මොකක් ගැනද ඔයා කතා කරන්නේ what do you mean what are you talking about ඒ වගේම මේකේ අගට by කියන එක පාවිච්චි කරලා යමක් එකතු කරන්න පුළුවන් නාමපදයක් ඔය වගේ කොටසක් උදාහරණයක් ගත්තොත් එම what do you mean by that මොකක්ද ඔයා එකෙන් අදහස් කරන්නේ එහෙම කියන එකෙන් ඔයා මොකක්ද අදහස් කරන්නේ what do you mean by that එකෙන් මොකක්ද ඔයා අදහස් කරන්නේ මේ that කියන කෙනුවට තමන් කැමති ඕන දෙයක් දාන්න පුළුවන් A B C D හැටියට what do you mean what are you talking about what do you mean by blah blah blah